හෙලෝ ෆ්‍රෙන්ඩ්ස් ක්‍රිස්මස් ට්‍රී එකට ඔයාලත් මේ දවස්වල ඩෙකරේෂන්ස් එහෙම shopping කරනවද? ඉතින් ක්‍රිස්මස් බෝබල්ස් එහෙම දැන් ගොඩක් ගණන් කියලා ඔයාලට පේනවා ඇතිනේ. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ පේපර් ක්විලින් වලින් අඩු වියදමකින් ක්‍රිස්මස් බෝබල්ස් හදාගන්නේ කොහොමද කියලා. අපිට මේකට මුලින්ම ඕන වෙනවා color A4 වලින් කපාගත්ත paper strips. මේකට බෝබල් එකක එක පැත්තකට මට අවශ්‍ය වෙනවා strips 50ක්. ඒ කියන්නේ 50 sets දෙකක් ඕන වෙනවා. සම්පූර්ණ strips මට 100ක් ඕන වෙනවා. මෙන්න මේ විදිහට මුලින්ම මම strips 50ක් එක පිට එක තියලා ගම් ගාලා අලවගෙන යනවා. මෙන්න මෙහෙම එක පිට එක strips 50ම තියලා අලවගෙන යන්න ඕනේ. මෙන්න මේ විදිහට ඊට පස්සේ strips 50 අපි quilling tool එකට දාලා roll කරගෙන යනවා. ඉතින් මම මේ විදිහට මේ roll කරන්න පාවිච්චි කරන්න ගත්තේ මගේ ගාව තිබ්බ ගොඩක් පරණ A4 කොළ වගේක්. මේ A4 කොළ ගොඩක් අඳුරු පාට වෙලා තිබ්බේ. මට කාඩ් එකක් හදන්නවත් මේක අතරම පාවිච්චි කරන්න බෑ. ඒක ගොඩක් අඳුරු පාට නිසා. ඉතින් මට හිතුණා බෝබල් එකක් වගේ එකක් මේකට එකෙන් හැදුවනම් හොඳයි කියලා. මොකද එතකොට බෝබල් එක මම ඩස්ට් එක ස්ටෝන්ස් වගේ දාලා මම ඩෙකොරේට් කරන නිසා මට අර පාවිච්චියට ගන්න බැරි කොළ ටිකත් මට යම් වැඩකට යොදා ගන්න පුළුවන් කියලා හිතෙච්ච නිසා මම මේකෙන් මේ ක්‍රිස්මස් බෝබල් ටික හදන්න ගත්තා. මේ විදිහට මම වෙනදට නම් මෙහෙම දිගටම මේක රෝල් කරගෙන යන එක ඔයාලට පෙන්වන්නේ නැහැ. නමුත් මට යාළුවෝ කීප දෙනෙක් කිව්වා මේක කොහොමද හරියටම රෝල් කරගෙන යන්නේ, මේක ගැලවෙන්නේ නැතුව කොහොමද රෝල් කරන්නේ කියන එක පොඩ්ඩක් හරියට පැහැදිලිව පෙන්වන්න කියලා. මේක ඉතින් මම වීඩියෝ එක ගන්න පහසුව සඳහා මේ strips 50ම එක පිට එක තියලා අලවලා මේ සුඩ තියලා තියෙන්නේ. ඉතින් මේක මේ විදියට රෝල් කරද්දි ටිකක් පැටලෙනවා. පැටලිලි දිග ඇර තමයි මම මේක රෝල් කරගෙන යන්නේ. නමුත් ඕගොල්ලෝ මේක කරනකොට සම්පූර්ණයෙන්ම මේ strips 50 එක පිට එක තියලා ඇලුවට පස්සේ උඩ සිට ඒ කියන්නේ බිමට දාලා මේක පැටලිල්ල ලිහාගෙන ඕගොල්ලෝ මේක රෝල් කරගෙන යන්න. මම මේ වීඩියෝ එකට වොයිස් ඕවර් එක දානකොට දැන් වෙලාව 11:55යි. අද එතකොට නොවැම්බර් මාසේ 30 වෙනිදා. තව ටික වෙලාවකින් දෙසැම්බර් 1 වෙනිදා වෙනවා. ක්‍රිස්මස් කියන්නේ ඉතින් අපි හැමෝම ආස කාලයක්. මම පුංචි කාලේ ඉඳන්ම ක්‍රිස්මස් වලට මාර මාසයි. දෙසැම්බර් 1 වෙනිදා ඉඳන් මට නම් ක්‍රිස්මස්. මේක මෙහෙම රෝල් කරගෙන යනකොට සමහරක් වෙලාවට ඔයාලට මේක අතින් ගැලවිලා විසිවිලා මේක සම්පූර්ණයෙන් ඕගොල්ලෝ රෝල් කරපු එක ගැලවිලා අයින් වෙන්න පුළුවන්. ඇත්තට මේ වගේ වෙලාවට තරහ යනවා. අපි මුලින් ඉඳන්ම රෝල් කරගෙන කොළ ගොඩාක් එක දිගට තියලා රෝල් කරගෙන ඇවිල්ලා මේක ගැලවිලා විසි වුණාම. නමුත් මේක පොඩ්ඩක් ඉවසීමෙන් කරනකොට ඔයාලගේ අත මේකට හුරු වුණාම ඔයාලට මේක පහසුවෙන් කරගෙන යන්න පුළුවන්. මට උනත් අදටත් සමහරක් අවස්ථාවල මේක එක දිගට රෝල් කරගෙන යද්දි මේක ගැලවිලා විසි වෙන වෙලාවල් තියෙනවා. නමුත් අර අපේ අවසාන නිර්මාණය ගැන අපි ගොඩක් ආසාවෙන් කරනවා නම් ඒක අර කොච්චර ගැලවිලා මේ අයින් වෙලා ගියත් මේක මේ මම ඉතින් තරහ ගියත් මේක නැවත ආයෙ රෝල් කරන්න පටන් ගන්නවා. මේ තියෙන දැන් අන්තිම හරිය. අන්තිම හරියත් මේ විදියට රෝල් කරගෙන යනවා. මේ වැඩේට මම දන්න තරමින් ටූල් එකකුත් තියෙනවා. ඒ ටූල් එක නම් මගේ ළඟ නැහැ දැනට. මෙන්න මේ විදිහට අපි මේකේ අන්තිම කොටසට ගම් ගාලා අලව ගන්නවා. මෙන්න මේ විදිහට කොටස් දෙකක් අපිට ඕන වෙනවා. ඒ කියන්නේ 50 sets දෙකක් මෙතන තියෙනවා. ඊට පස්සේ මේ වගේ quilling mold එකක් අරගෙන මම ඒකට මෙන්න මේක අතින් හැඩ කරලා මෙන්න මේ විදිහට mold එකට දාලා මේක රවුම් භාගයක්. බෝබල් එකක් ඉතින් රවුමක් හැඩයට මේක රවුම් භාගයක් විදිහට වෙන්න මේක මේ බෝබල් එක මේට අවශ්‍ය එක පැත්තකට මෙන්න මෙහෙම අතින් හැඩ කරගන්න. මෙන්න මෙහෙම ඔයාලට පැහැදිලිව පේනවා ඇති. එක එක හැඩ එක එක ප්‍රමාණ මේ මෝල්ඩ් එකේ තියෙනවා. ඔයාලට ඇහෙනවද දැන් වෙලාව රාත්‍රී 12යි. ඒ කියන්නේ අද දෙසැම්බර් 1 වෙනිදා. අපි ඉතින් ඉන්නේ කතෝලික ජනතාව ඉන්න වැඩිපුර ඉන්න පැත්තක නිසා ඔන්න වෙඩි ගහන්න පටන් අරන් කට්ටිය දැම්මින්දා. ඔන්න දැන් මම මේ හදාගත්ත රවුම් භාගේ මම හොඳට ගම් ගාලා ගම් ටිකක් ඝනකම ගන්න ගම් ටිකක් ගාලා මේක අලව ගන්නවා. මොකද ඝනකම මේකට ගම් තට්ටුවක් ගෑවුවාම
මේකේ ශක්තිමත්ව හිටිනවා. මේකේ ගම් තට්ටු කීපයක් තව අපි ගන්නවා. මේ මුල්ම ගම් තට්ටුව තමයි මේක ඇතුල් පැත්තට ගන්නෙ. මම ඊළඟට කියලා දෙන්න යන්නේ අර වගේ quilling mold එකක් නැති කෙනෙක්ට කොහොමද මේ බෝබල් එක හදාගන්න, මේ අතින් කොහොමද මේක හදාගන්නේ කියන එක. මෙන්න මේ විදිහට mold එකක් නැති කෙනෙක්ට මේක අතින් ඇතුළට තද කරලා රවුම් භාගයක් හැඩයට හිමින් ඉවසීමෙන් මේක මේ වේගෙන් කරන්න එපා. හිමින් රවුම් භාගයක් හැඩයට අතින් හැඩ කර ගන්න. ඔයගොල්ලෝ වේගෙන් කරොත් මේක ගැලවිලා මේ විසි වෙලා යයි. එතකොට ඔයගොල්ලෝ අර මේක රෝල් කරපු මහන්සියත් අපරාධයි. මෙන්න මේ විදිහට තමයි අතින් කරාම මේක එන්නේ. ඒක mold එකකින් කරත් අතින් කරත් කිසි වෙනසක් නැහැ. මේ තියෙන්නේ මේ වගේ ගම්ගාල වේලගත්ත කොටස් දෙකක්. මට හිතුණා මේකේ පිටපැත්තට ගම් තට්ටුවක් ගෑවොත් මේක තවත් ශක්තිමත් වෙයි කියලා. ඉතින් මම තව ගම් තට්ටුවක් මේක එළිය පැත්තට ගන්නවා. මේ තියෙන්නේ මේ විදිහට වේලගත්ත කොටස් දෙක. දැන් මම මේකට තංගුස් නූලක් දාගන්නවා. මට මේකේ දිග ප්‍රමාණයට අවශ්‍ය වෙන විදිහට තංගුස් නූල දෙකට නමලා ඒ කොන් දෙක එකතු වෙන තැන මේ අපි මෙන්න මේ සිදුරට පුංචි සිදුරට අපි දානවා. නමුත් දැන් මෙතන අපි අර ගම් තට්ටු දෙකක් ගාලා තියෙන නිසා මේ සිදුර දැන් බැහැලා තියෙන්නේ. ඉතින් ඒ වගේ වෙලාවට ටූත් පික් එකක් හරි කට්ටක් හරි අරගෙන මේ සිදුර පොඩ්ඩක් අපි ඇඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ තංගුස් එක අපි මෙහෙම මේ සිදුර ඇතුළට දානවා. තංගුස් එකේ කොන් දෙකම මේ සිදුර ඇතුළට මේ විදිහට දානවා. ඊට පස්සේ අපි මේක සම්පූර්ණයෙන්ම ගන්නේ නැතුව භාගයක් දුරට මේ විදිහට එළියට ඇදලා අරගෙන මෙතනින් අපි හොඳට තද වෙන්න ගැටයක් දානවා. ගැට දෙකක් විතර දාන්න. මොකද මේ තංගුස් එක ලිස්සන සුළුයි. එතකොට එක ගැටයක් වගේ තිබ්බොත් මේක ගැලවිලාම යන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම තංගුස් එකට ගැට දෙකක් ටිකක් තදට දාගන්නවා. ඔයාලට ඇහෙනව නේද? වටෙන්ම රතිඤ්ඤ පත්තු කරන සද්දේ පළවෙනිද නිසා. ඔන්න මේ විදිහට මම තංගුස් නූල ඇදලා මෙන්න මේක මේ විදිහට කරගත්තා. ඔයාලට පැහැදිලිව පේනවා ඇති. දැන් ඒ වුණාට මෙතන මේ ගැටේ ගැලවෙයි කියන බය මට තියෙන නිසා මට හිතුණා තව ගම් බින්දුවක් දාලා එතන ශක්තිමත් වෙන්න මොකක් හරි කරන්න ඕනේ කියලා. මම ඉතින් එතනට ගම් ටිකක් දාලා මේ තංගුස් එකේ ගැටේ ශක්තිමත් වෙන්න ගම් ටික වේලෙන්න තියෙනවා. මෙන්න මෙහෙම තමයි වේලුනහම තියෙන්නේ. දැන් අපි මේකේ එක පැත්තකට විතර අපි තංගුස් එක දාන්නේ. අනිත් පැත්ත මෙන්න මේ විදිහට සමානව මේ අලවන්නයි යන්නේ. මෙන්න මේ වගේ ධාරෙට අපි හොඳට ගම් තට්ටුවක් ගන්න ඕනේ. ඝනකම්ම මෙතන ගම් තට්ටුව ගන්න තුනීවට ගන්න එපා. එතකොට මේක ගැලවෙන්න බලයි. සහ ඔයගොල්ලෝ පාවිච්චි කරන ගම් වර්ගය අනුව ඉතින් ඒක වෙනස් වෙනවා. මම බයින්ඩ් වර්ගයේ ගම් එකක් පාවිච්චි කරලා තියෙන නිසා මේක එහෙම ලේසියෙන් ගැලවෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට මේක අලව ගන්නවා. මෙන්න මෙහෙම තමයි අපේ බෝබල් එක ඇලවුවාම තියෙන්නේ. දැන් මේ තියෙන්නේ ඒ වගේ සම්පූර්ණයෙන්ම වේලගත්ත බෝබල් එකක්. දැන් හදන්නේ මම මේකට ඩස්ට් එක දාලා මේක ටිකක් ලස්සන කරගන්න. මෙන්න මේ විදිහට මම ගම් ටිකක් අරගෙන මේ බෝබල් එක සම්පූර්ණයෙන් වැහෙන්න ආයෙ ගම් තට්ටුවක් ගන්නවා. දැන් ඕගොල්ලෝ දන්නවා මේකට අපි කලින් ගම් තට්ටු දෙකක් ගෑවා. එතකොට මෙහි තුන්වෙනි ගම් තට්ටුව තමයි මේ වදින්නේ. එතකොට මේක තවත් ශක්තිමත් වෙලා හිටිනවා. මේකට ඩස්ට් එකක් දෙනවා කියන්නේ තවත් මේක ඝනකම්ව හිටිනවා. එදා පාර මගේ ක්‍රිස්මස් තීම් එක තමයි red, gold and green සාම්ප්‍රදායික ක්‍රිස්මස් කලර්ස් ටික මම ගත්තේ. මගේ ගිය අවුරුද්දේ ක්‍රිස්මස් තීම් එක උනේ red and white. ඉතින් මට red baubles උයි gold baubles උයි සෑහෙන්න තියෙනවා. අලුතෙන් ගන්න අවශ්‍යත් නැහැ.
නමුත් ග්‍රීන් ඒවා මං ගාව බොහොම ටිකයි තියෙන්නේ. මට හිතුණා ග්‍රීන් ඒවා වැඩිපුරම දාන්න නැතුව අතරින් පතර චුට්ටක් දාන්න ඕනේ. ඒක මම හදා ගන්නවා කියලා හිතලා තමයි මට මේ බෝබල් එකේ අයිඩියා එක ආවේ. දැන් මම මේ විදිහට සම්පූර්ණයෙන් මේ බෝබල් එකට ගම් ගෑවා. ඔයගලන්ට කැමති නම් මේ බෝබල් එකේ එක පැත්තකට විතරක් මුලින්ම එක රවුමක කොටසකට විතරක් මුලින් ගම් ගාලා ඒකට ඩස්ට් එක දාලා ඒක වේලුණාට පස්සේ අනිත් පැත්තට ඩස්ට් එක දාන්නත් පුළුවන්. නමුත් ඒක එතකොට හැමතැනම වදිනවා ඩස්ට් එක. ඒක නිසා සම්පූර්ණ බෝබල් එකටම ගම් ගාලා ආවරණය කරලා ඊට පස්සේ මෙන්න මේ විදිහට ඩස්ට් එක දාන්න. මේකේ එක තැනකටවත් සිදුරු පේන්නේ නැති වෙන්න මේ සම්පූර්ණ A4 කොලේ වැහෙන්න අපි ඩස්ට් එක දාගන්නවා. එහෙනවා නේද? හයියෙම වෙඩි ගහනවා. මේ තියෙන්නේ අපි හදාගත්ත ක්‍රිස්මස් බෝබල් එක. මේ තියෙන්නේ සම්පූර්ණ ඩස්ට් එක දාලා වේලගත්ත ක්‍රිස්මස් බෝබල්ස්. මේ තියෙන මම ඒ වගේ හදාගත්ත ක්‍රිස්මස් බෝබල්ස් කීපයක්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා දැන් අපේ රටේ තියෙන තත්ත්වෙත් එක්ක හැමදේම ගොඩක් ගණන්. මේ බෝබල්ස් ඉස්සර අපි ගොඩාක් අඩුවට ගත්තට දැන් මේවා ඇත්තටම හරි ගණන්. ඒක නිසා අපි ගෙදරම හදාගත්තොත් අපේ ක්‍රිස්මස් ට්‍රී එක අපේම අතින් හැඩ කරගත්ත ක්‍රිස්මස් ට්‍රී එකක් විදියට ඕගොල්ලන්ටත් ඒකේ සතුට විඳින්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඕගොල්ලොත් මේ ක්‍රිස්මස් බෝබල් එක හදලා බලලා මටත් ඒවල ලස්සන ලස්සන ෆොටෝස් ටිකක් මගේ iOS Quilling Facebook page එකට එවන්න.